ආයුබෝවන් කියලා පිළිගන්නවා අද බෙර.lk ඇඩ්වර්ටයිසින් ෆර්ම් අපේ YouTube channel එකට. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. මාවතගම බරන්දන පාර නගරයත් රෝහලත් අතර වික්‍රමසිංහපුර ප්‍රධාන පාරට මුහුණලා ඉඩමක් සමග නිවසක් තමා විකිණීමට දාලා තියෙන්නේ. පර්චස් 103කින් සමන්විතයි. ඉඩමේ පොල් ගස් 40ක්, කොස්, රඹුටන්, කෙසෙල් හා වෙනත් වටිනා ගස් වලින් සමන්විතයි. ඉතින් මෙම නිවසේ නිදන කාමර 3යි, සාලේ මුළුතැන්ගේ නාන කාමරයක්, ඉදිරිපස කොරිඩෝව, පර්චස් එකක මිල 5,50,000යි. ඉතින් පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගත හැක. වැඩිදුර විස්තර දැන ගැනීම සඳහා පහත දැක්වෙන දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා වැඩිදුර විස්තර දැනගන්න. එහෙනම් ඉතින් අපි අදට ගිහිලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.